ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. මගේ channel එකේ තියෙනවා කලින් මම දාපු videos ටිකක් online සල්ලි හොයන විදිය ගැන. ඒක බැලුවේ නැත්නම් ඒවා links මම පල්ලා description එකේ දාලා තියන්නම්. ඔයාලට පුළුවන් බලන්න. අද බලන්න යන්නේ ඒවෙන් ඇත්තටම සල්ලි ගෙවනවද කොහොමද සල්ලි ගන්න කියන එක. මොනවද අපිට කරන්න තියෙන වැඩ ඒ වගේ දේවල් තමයි. අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. මගේ channel එකේ පහළට ගියාට පස්සේ ඔයාලන්ට බලන්න පුළුවන්. මේ වගේ e-money series තියෙනවා. පොඩි වැඩක් කරලා සල්ලි හොයන දේවල්, ඒ වගේම ගේම් ගහලා සල්ලි හොයන ක්‍රම, ඒ වගේම ඔයාලට සල්ලි ගන්න PayPal account එකක් හදන විදිය, මේ වගේ දේවල් තියෙනවා channel එකේ. ඔයාලට පුළුවන් ඒව තාම බැලුවේ නැත්නම් ගිහලා බලන්න. අද බලන්න යන්නේ ඇත්තටම සල්ලි දෙන වෙබ්සයිට් එකක් ගැන. මේකේ payment proof වීඩියෝ එකක් තියෙනවා. අනිවාර්යෙන් සල්ලි ගෙවනවා. මේ site එක තමයි StarClick site එක. ගොඩක් අය මේක වැඩ කරනවා. ඒකේ මේක ගැන වීඩියෝ මම කලින් දාලා තියෙනවා channel එකේ. ඔයගලන්ට පුළුවන් මේ වීඩියෝ ටික channel එකෙන් බලන්න. මේකෙන් මට හම්බෙච්ච payout එකක්. Hello Yohan Malinda, this is confirmed to payout successful amount USD ඩොලර්ස් 10ක් හම්බුණා කියලා තමයි මේකේ තියෙන්නේ. ඊට පස්සේ මට මේකට මට transaction එක වුණා කියලා StarClick එකෙන් ආපු email එක. ඊට පස්සේ මට email එකක් ආවා PayPal එකෙන්. මේ තියෙන්නේ මට PayPal එකෙන් ආපු email එක. මේකේ කියන්නේ මට ඩොලර්ස් 10ක් මගේ PayPal account එකට ආවා කියලා. ඔයගොල්ලන්ට StarClick account එක හදන විදිය සහ මුදල් හම්බ කරන විදිය හැම දෙයක් ගැනම කලින් වීඩියෝ වල තියෙනවා. අපි බලමු මේ payout එක ගත්තේ කොහොමද කියලා. තාමත් ඔයගොල්ලෝ payout එක ගන්න දන්නේ නැත්නම් ඒක ගන්න විදිය ආද කියලා දෙන්නේ. හරි, දැන් මම ඉන්නේ මගේ StarClick account එකේ. මට තියෙන Silver membership එකක්. membership ගැන හැම එකක් ගැනම අර කලින් වීඩියෝස් වල තියෙනවා. ඒ වීඩියෝ ටික බලන්න පුළුවන් වුණා membership ගැන. ඒ වගේම කරන්න තියෙන දේවල් settings හැම එකක්ම account එකක් හදන තැන ඉඳන් මුල ඉඳන් කොහොම දේවල් මේ වීඩියෝ වල තියෙනවා. ඒ වීඩියෝ ටික බලන්න. මෙතන payout කියන එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ payment එක කරන්න. මෙතනින් ඔයාගේ payout method එක තියෙනවා. මෙතන PayPal එකට නැත්නම් Bitcoin bank transfer එකක් නැත්නම් Western Union එකට transfer කරගන්න පුළුවන්. minimum payout එක $50යි. $50 මෙතනින් transfer කරගන්න පුළුවන් එකපාර. minimum payout එක $50 කිව්වට $50ක් වෙන්න ඕනේ නෑ. ඔයාලට withdraw එක ගන්න පුළුවන්. ඔයා settings වලට යන්න. settings වලට ගියාට පස්සේ ඔයාගේ මෙතන තියෙනවා bank account එක මෙතන link කරන්න පුළුවන්. ඔයාගේ bank account එකේ details ටික දෙන්න පුළුවන්. එහෙම නැත්නම් payout settings වලට ගිහිල්ලා මෙතන ඔයාගේ PayPal email address එක ඒක මෙතන type කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා Bitcoin වලට address එක උනත් මෙතන type කරලා ඒක save කරන්න පුළුවන්. ඊට පස්සේ තමයි වැදගත්ම දේ auto payout. auto payout එක කරන්න කොහොමද කියලා තමයි කියන්නේ. මෙතන ඔයා මුලින්ම account එක හැදුවට පස්සේ අනිවාර්යයෙන්ම මෙතන settings එකෙන් ඇවිල්ලා මෙතන auto payout කියන method එක disable කරලා තියාගන්න. $5ක් විතර වගේ හම්බුනාට පස්සේ enable කරලා ඔයාලට පුළුවන් ආගේ payout method එක මෙතනින් PayPal Bitcoin විතරයි තියෙන්නේ auto payout එක දෙන්නේ. PayPal එකට දීලා enable කරලා save change දෙන්න. දුන්නාට පස්සේ ඒගොල්ලෝ ඔයාට ඔයාගේ තියෙන account එකේ තියෙන මුළු සම්පූර්ණ ගාණම දෙන්නේ නැහැ. ඒගොල්ලන්ට ඒ වෙලාවකුත් නැහැ. ඒගොල්ලෝ කැමති වෙලාවට කැමති මුදලක් තමයි ඔයාට transfer කරන්නේ. auto payout එකෙන් වෙන්නේ ඒක. ඒතකොට $50 වෙනකන් ඉන්න ඕනේ නැහැ. ඔයාට payout එක ගන්න පුළුවන්. එහෙම කළා තමයි මම අර $10 ගත්තේ. auto payout එකෙන් PayPal එකට තමයි ගත්තේ. හොඳයි, අද වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එකේ හොඳ නරක ඒ වගේම ගැටලු මොනවා හරි තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න. මතක අතුරතකොට subscribe button එක click කරලා ඊට හැබැයි තියෙන bell icon එකත් click කරලා මම අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් notification ගන්න ගන්න. හැමෝටම සුබ දවසක්.